අන්හෙල්දි විදිහට නොකා නොබී මසල් ලොස් කරගෙන වේට් එක අඩු කරගන්න ඕන කට්ටිය skip the video. Healthy විදිහට වර්ක්අවුට් ප්ලෑන් එකක් සහ ඩයට් ප්ලෑන් එකක් ෆලෝ කරන ගමන් ෆැට් ලොස් එකක් කරගන්න ඕන කට්ටිය watch the video. ඉතින් ඔන්න ඒප්‍රිල් මන්ත් එකත් පටන් ගන්නයි යන්නේ. ඒප්‍රිල් මන්ත් එක කියන්නේ කට්ටියට වේට් එක අඩු කරගන්න මාරුම අමාරු මන්ත් එකක්. ඉතින් අන්න ඒ වගේ හිතන කට්ටියට ඔන්න අදම චැලෙන්ජ් එක ගන්න අපේ මන්ත්ලි ක්ලාස් එකට ජොයින් වෙන්න. දින 12ක වර්ක්අවුට් එකක් කරලා කිලෝ 5ක් අඩු කරගන්න කොහොමෙන් හරි මේ මාසේ. හෙට පටන් ගන්නවා අනිද්දා පටන් ගන්නවා කිය කිය ඉන්න එපා. අමාරුම මාසෙන් මේක පටන් ගත්තොත් ඔයා කවදාකවත් ඔයාගේ weight loss journey එක give up කරන්නේ නෑ. ඉතින් එකතු වෙන්න. අමාරුම මාසෙ තමයි මේක. අපි මේ මාසෙන් පටන් ගමු. නොකා නොබී ලෙඩ්ඩු වගේ කෙට්ටු වෙන්න නෙවෙයි මම ආරාධනා කරන්නේ. මම ඔයාටම හදලා දෙන මීල් ප්ලෑන් එක සහ වර්ක්අවුට් ප්ලෑන් එක ෆලෝ කරලා ලෙඩ්ඩු වගේ කෙට්ටු නොවී හෙල්දි විදිහට ඔයාගේ ෆැට් ලොස් එක කරගන්න තමයි මං ආරාධනා කරන්නේ. එහෙනම් ඉතින් එකතු වෙන්න ඔයා ඔයාටම චැලෙන්ජ් එකක් තියාගන්න මේ මාසය ඇතුළත කොහොමෙන් හරි මම කිලෝ 5ක් අඩු කරගන්නවා කියලා. ඒ වගේම දවස පුරාම ගෲප් ක්ලාසස් කිහිපයක්ම පැවැත්වෙනවා. පර්සනල් ට්‍රේනින් ගන්නත් පුළුවන් ඔයාලට. Fitness with Sandy workout program එක ලෝකෙ පුරා විහිදලා තියෙනවා. රටවල් කිහිපයකම ක්ලයන්ට්ස්ලා මාත් එක්ක එකතු වෙලා එයාලගේ weight loss journey එක ස්ටාර්ට් කරලා හොඳ රිසල්ට්ස් අරගෙන තියෙනවා. මං ඉස්සරහට දාන්නම් එයාලගේ ෆීඩ්බැක්ස් ඔක්කොම. ඉතින් මං මගේ Facebook page එකත් මතක් කරනවා. මේ තියෙන මගේ Facebook page එක. ඉතින් ඒකටත් ලයික් කරගෙන යන්න. එහෙනම් ඉතින් මතකයිනේ ඒප්‍රිල් මන්ත් එකේ ඔයාගේ weight loss journey එක ස්ටාර්ට් කරන්න එකතු වෙන්න Fitness with Sandy. Bye.